ආයුබෝවන් කියලා පිළිගන්නවා අද ටීමා YouTube channel එකට. selfie ගහන අයට ගොඩක් වැදගත් වෙන දෙයක් තමයි selfie stick එකක් කියන්නේ. ඉතින් අද මම ගෙනල්ලා තියෙන්නේ ටිකක් අඩු මුදලකට ගන්න පුළුවන් මෙන්න මේ Gioni selfie stick review එක. එහෙනම් වැඩි කතා නැතුව අපි මෙන්න මේ box එක unbox කරගෙන මේකේ ඇතුලේ තියෙන මොනවද කියලා බලමු. මේ selfie stick එකේ box එක මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන පහලින් Gioni කියලා brand logo එක ගහලා තියෙනවා. box එකේ තව විස්තර වගේක් Chinese language එකෙන් සඳහන් කරලා තියෙනවා. ඒව නම් අපිට තේරෙන්නේ නැහැ. stick එක කපාගෙන box එක unbox කරගත්තාම මුලින්ම රෙදි වලින් හදපු pouch එකක් බලා ගන්න පුළුවන්. ඒක දැනට පැත්තකින් තියාගමු. ඊළඟට මේ විදිහට අපේ selfie stick එක බලා ගන්න පුළුවන්. box එක ඇතුලේ නම් අඩංගු වෙන්නේ මෙන්න මේ selfie stick එක සහ pouch එක විතරයි. අපි දැන් මේ selfie stick එක ගැන කතා කරමු. මේ selfie stick එක අතට ගත්ත ගමන් ගොඩක් හොඳ build quality එකක් දැනුණා. මේක තනිකරම ප්ලාස්ටික් වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම මෙන්න මේ අතට අල්ලන කොටස රබර් කොටසක් තමයි බලා ගන්න පුළුවන් වන්නේ. ඒක නම් ගොඩක් හොඳයි. මෙන්න මේ කොටස රබර් නිසා මේක අපෙන් අතින් ලිස්සලා යන වගේ දේවල් නම් වැඩි සිද්ධ වෙන්නේ නැහැ. ඒ වගේම මේ ෆෝන් එක රඳවන ෆෝන් හෝල්ඩර් එක යම්තා හොඳ quality එකක් බලා ගන්න පුළුවන්. මේ selfie stick එකට දරා ගන්න පුළුවන් උපරිම බර තමයි ග්‍රෑම් 500. ග්‍රෑම් 500කට වඩා දැම්මොත් නම් මේක ඩැමේජ් වෙන්න ඉඩ තියෙනවා. ග්‍රෑම් 500ට වැඩි ෆෝන් තියනවාද කියලා නම් මම හරියටම දන්නේ නැහැ. බොහෝ විට නැති ඇති. ඒ වගේම මේ selfie stick එක ග්‍රෑම් 130ක් වගේ තමයි බර වෙන්නේ. මේකේ අවම දිග සෙන්ටිමීටර් 29ක් වගේම උපරිම සෙන්ටිමීටර් 105ක් වෙනකම් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මේක මෙන්න මේ විදිහට කොටස් 7කට තමයි ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් ඉන්නේ. මෙන්න මේ කොටස නම් මල බැඳෙන්නේ නැති හොඳ මැටීරියල් එකකින් නිෂ්පාදනය කරලා තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. මේකෙන් මම දැකපු ලොකුම නෙගටිව් පොයින්ට් එක වෙන්නේ මෙන්න මේ ඇඩ්ජස්ට් කරන කොටසේ පික් කරද්දි සහ අකුලද්දි කිසිම ස්මූත් බවක් දැනෙන්නේ නැහැ. මේ විදිහට කැඩි කැඩි යන ස්වභාවයක් එන්නේ. ඒක හැර වෙන කිසිම නෙගටිව් පොයින්ට් එකක් නම් මට බලා ගන්න හැකියාව ලැබුණේ නැහැ. ඒ වගේම මේකේ තියෙන මේ වයර් එක අපේ ෆෝන් එකේ ඔඩියෝ පෝට් එකට සම්බන්ධ කරලා මේ බටන් එකෙන් අපිට ෆොටෝ කැප්චර් කරගන්න පුළුවන්. අවසාන වශයෙන් කියන්න තියෙන්නේ vlogging වගේ content create කරන ටිකක් හොඳ gimbal එකකට මුදලක් වියදම් කරන්න අමාරු කෙනෙකුට මේ වගේ selfie stick එකක් කරන් තමන්ගේ වැඩ කරගැනීමේ හැකියාව තියෙනවා. වීඩියෝ එක හොඳයි නම් like කරන්න. මේ වීඩියෝ ගැන ඔයාගේ අදහස් සහ මොන හරි ගැටලු වගේ දේවල් තියෙනවා නම් අමතක නොකර පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් බලන්න අනිවාර්යයෙන්ම share කරන්න. මේ වගේ වීඩියෝ දිගටම බලන්න දැන්ම පහළ රතු පාට subscribe button එක click කරලා channel එක subscribe කරන්න වගේම bell icon එක click කරොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟටම notification එක උත් ගන්න පුළුවන්. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. මේ වගේ තවත් වීඩියෝ එකකින් හමුවෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්. Rage on that beat, going crazy.